ආයිබෝවන් පුංචි දුවේ පුතේ. ඉතින් DP Kids එක එකතු වෙලා ඉන්න ඕගොල්ලන්ට මම ටිකක් වෙනස් විදිහේ නිර්මාණ ඉඳලා හිටලා කියලා දෙනවා. එදා අපි අපේ ගමේ ඉඳද්දි පුංචි දුවේ පුතේ පරිසරයේ දිනදා පරිසරයේ හොයාගන්න දේවල් වලින් තමයි අපේ අම්මලා තාත්තලා ආච්චිලා සීයලා අපිට සෙල්ලම් කරන්න නිර්මාණ හදලා දුන්නේ. එහෙම නැත්නම් සෙල්ලම් බඩු හදලා දුන්නේ. ඉතින් අද කඩේට ගිහිල්ලා ප්ලාස්ටික් බ්ලොක් එකකට හිර වෙලා කොන්ක්‍රීට් වනාන්තරයට මැදි වෙලා ඉතින් ওই ප්ලාස්ටික් බඩුවක් ගෙදරට ගෙනල්ලා සෙල්ලම් කරාට අපි එදා සෙල්ලම් කරේ පුංචි දිය පුතේ වත්තේ පිටිය හොයාගන්න ඒ හරි අපූර්ව දේවල් වලින් තමයි ලස්සන නිර්මාණ හදාගෙන අපි එදා සෙල්ලම් කරේ. ඉතින් අන්න ඒ වගේ පුංචි නිර්මාණයක් හරි සරල පුංචි නිර්මාණයක් අපෙන් වියකිලා යන නිර්මාණයක් ඕගොල්ලන්ට කියලා දෙන්නයි මං අද සූදානම් වෙන්නේ. මොනවද ඕන වෙන්නේ? කලින් දවසකත් කියලා දුන්න මෙන්න මේව නේද? මේ පුංචි දිය පුතේ පොල් ගෙඩියක මුල්ම අවදිය. එහෙම නැත්නම් පොල් ගෙඩියේ පුංචි ගෙඩි. මේවට පළාත්වල දිස්ත්‍රික්ක වල නම් වෙනස් වෙනවා. මේවට අපි කියනවා ඇට්ටි කියලා. එහෙම නැත්නම් ගොබල්ලාව කියලාත් කියනවා. ඊළඟට පුංචි දිය පුතේ අපිට ඕන කොලයක්. මේකට කොස් කොලයක් ගන්න පුළුවන්. මම අද අරගෙන තින්නේ අඹ කොලයක්. ඒ වගේම ඉරටු කෑල්ලක් නූලක්. මේ නූල වෙනුවට පරිසරයෙන්ම හොයාගන්න නිසා අපිට පුළුවන් මේ ගහෙන්ම පුංචි දිය පුතේ ගොක්කොලයක් අරගෙන ඒකේ පටි ටිකක් හදාගෙන ඔන්න දිගට පටියක් වගේ හදාගත්තත් මේ නූලෙන් කරන වැඩේ කරන්න පුළුවන්. අපි එදා කරේ එහෙම. අද මම නූලක් ගෑනලා තියෙනවා. හරි. මොකද්ද මේ කරන්නේ? මෙන්න මේ ගොබල්ලාවේ පුංචි පුතේ හැම ඇට්ටියේ මෙන්න මේ කෑලි දෙක අපි ගලවලා ඉවත් කරගන්නවා. දැන් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ කොටසෙනුත් හරි අපූර්ව නිර්මාණ කරන්න. මේකෙන් ලස්සන මල් හදන්න පුළුවන්. අපි ඉස්සරහට බලමු. ඒකත් අපි කියලා දෙනවා. මේ කොටස් දෙක අයින් කරගත්තට පස්සේ මේ හදන්න පුංචි දිය පුතේ මොකද්ද කියලා ඔයගොල්ලෝ බලයි නේද? මේ මං හදන්න පුංචි දිය පුතේ සෙල්ලම් කරත්තයක්. මොකද්ද? සෙල්ලම් කරත්තයක්. හරි. මෙන්න මේ ඉරට්ටේ මෙන්න මේ දෙකලවරට මෙන්න මෙහෙම අපි මෙන්න මේ දෙක සම්බන්ධ කරගන්නවා. දැන් සම්බන්ධ කරගත්තා මෙන්න මේ විදිහට යවන්න පුළුවන් පුංචි දිය පුතේ. ඔන්න ඊළඟට අපි මෙන්න මේ කොලේ අරගෙන මෙන්න මෙහෙම දාලා ඔන්න පුංචි ඉරටු කෑල්ලකින් ඔන්න මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න. ඔන්න සම්බන්ධ කරගෙන අපි මේ නූල එහෙම නැත්නම් ඕගොල්ලන්ට මං කිව්ව නේද? ගන්න පුළුවන් මේ ගොක් කොලයක්. ගොක් කොලයකින් පටියක් වගේ හදා ගන්න පුළුවන්. ඔන්න මෙන්න මෙතන ගැට ගහලා ලස්සන සෙල්ලම් කරත්තයක්. හරි සරලයි පුංචි වෙලාවක නිර්මාණය කරගන්න පුළුවන්. ඔන්න බලන්න ලස්සන සෙල්ලම් කරත්තයක් මෙන්න මේ විදිහට අපිට නිර්මාණය කරගන්න පුළුවන්. හරි අපූර්ව සෙල්ලම් කරත්තයක්. ඉතින් එදා ජීවිතේ පුංචි ගහයක යට වැටලා තියෙන ගොබුළු දෙකක් අරගෙන එහෙම නැත්නම් ඇට්ටි දෙකක් අරගෙන කොලයක් භාවිතා කරලා කොස් කොලයක් අඹ කොලයක් භාවිතා කරලා ඔන්න ඕගොල්ලන්ට පුළුවන් ලස්සන සෙල්ලම් කරත්තයක් නංගිට මල්ලිට උනත් හදලා දෙන්න. හරි ලස්සනයි නේද? හරි. මෙන්න මේ වගේ දුර්ලභ ඒ වගේම සරල නිර්මාණ අරගෙන මම දිගින් දිගටම පුංචි දිය පුතේ DP Kids එකේ එකතු වෙලා ඉන්නවා. එහෙනම් ගිහිල්ලා එන්න ඔන්න හරි අපූර්ව නිර්මාණයක් තියෙන නිර්මාණය කරලා හැදලා බලන්න. සියලු දෙනාටම සුබ දවසක්.